මලයි. இங்க வராதுங்க, நீங்க அப்படி இருங்க. Hi guys, this is Elan John. Firstly, I want to thank you, my viewers and my subscribers. I want to thankful watching my videos. This 2025 in Dubai. I need your support well. I hope you will give me support more and more. I grateful that for support. Please subscribe my channel. Okay. මේක තමයි guys මේ මෝල් එක. ඉතින් මගේ වීඩියෝ එකක් තියෙනවා. මේ මෝල් එකේ වීඩියෝ එකක් තියෙනවා ඕපනින් එකේ. ඉතින් ඒ වීඩියෝ එක කරගෙන යන ගමන් මේ ඔයගොල්ලන්ට ඒ කතා කරන්නේ. මේ ඇවිල්ලා දැන් තමයි ආවේ ආෆ්ටර් වර්ක්. මේ වීඩියෝ එක ඉන්ට්‍රොඩක්ෂන් එක දීලා ඔයගොල්ලන්ට ඒ වීඩියෝ එක හදන්න බලනවා මං. ඉතින් ඒ වීඩියෝ රිලීස් කරාට පස්සේ තවත් වීඩියෝස් තියෙනවා. නැතුව නෙමෙයි, තව වීඩියෝස් තියෙනවා. ඉතින් තව කැමරාස් ටිකක් මං ඕඩර් කරලා තියෙන්නේ. ඒකත් මං අන්බොක්ස් කරන්න ඉන්නේ ඔයගොල්ලන්ට. ඉතින් මාව ෆලෝ අප් කරන්න. Just click the subscribe button and follow up me. I need your support. Let's go for it. Then you can enjoy my video. මේ වීඩියෝ එක මාර ෆන් එකක් තියෙයි. අමුතුම එක්ස්පීරියන්ස් එකක් මේ ජිමි මෝල් එකේ වීඩියෝ එක ඕපනින් එක. ඉතින් මට ටිකක් වැඩ නිසා පොඩ්ඩක් අමාරුවක් තියෙනවා. ඒකත් මේකත් පොඩ්ඩක් බැලන්ස් කරන්න. ඉතින් මං ආෆ්ටර් වර්ක් තමයි මං ඇවිල්ලා ඔයගොල්ලන්ගේ දැන් වීඩියෝ එකක් දැන් කරන්නේ. ඉතින් මං හෝප් කරනවා ඔයගොල්ලන් මේ වීඩියෝ එකයි අර වීඩියෝ එක දැන් දාන්න යන වීඩියෝ එක ඉස්සරහට එන්ජොයි කරනවා කියලා. අමතක කරන්න එපා සබ්ස්ක්‍රයිබ් කරන්න. මෙතන තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට මං දාන වීඩියෝස් අප්ලෝඩ් වෙනකොට ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් එකක් එයි. ඒකට ඔයගොල්ලන්ගේ සබ් එකක් දෙන්න, ලයික් කරන්න, කමෙන්ට් එකක් දෙන්න. මගේ වැරදි ඔයගොල්ලන් තමයි හදන්න ඉන්නේ ඉස්සරහට. ඉතින් ඔයගොල්ලන්ගේ කමෙන්ට්ස් වලින් තමයි මගේ වීඩියෝස් රීච් වෙනවයි, ලයික්ස් වෙනවයි, සබ්ස්ක්‍රයිබ් වෙනවයි. ඉතින් දැනට 171ක් සබ්ස්ක්‍රයිබ්ලා ඉන්නවා. ඉතින් මම මේ සපෝට් එක හොඳටම ඇමේසින්. ඉතින් තවත් ඉස්සරහට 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 සබ්ස්ක්‍රයිබර් ලයික්ස් උයි ඔයගොල්ලන්ගේ ඕනේ. යාළුවන්ට ෂෙයා කරන්න මගේ වීඩියෝස් ටික. මම ඒක බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලන්ගෙන්. හරි යාළුවනේ, මම දැන් ජිමි මෝල් එකට යන්න ඉන්නේ. Cheer up. I need your cheers. Don't forget to subscribe my channel and click the bell icon and give a like, your comment. Okay guys, see you.